ලෝකේ පරිසර සංවිධාන කියන මාතෘකාව ගත්තාම ලෝකේ වැඩිම රටවල් ප්‍රමාණයක් අන්තර්ගත වෙලා තියෙන නැත්නම් එකතු වෙලා තියෙන පරිසර සංවිධානය තමයි United Nations Environment Program කියලා කියන්නේ. ඒ කියන්නේ එක්සත් ජාතීන්ගේ පරිසර වැඩසටහන. සාමාන්‍යයෙන් අපි මේකේ තියෙන ලිඛිත දත්ත ගත්තාම 172ක් වශයෙන් තමයි සඳහන් වෙලා තියෙන්නේ. නමුත් මේක 193ක් දක්වා දැන් වර්ධනය වෙලා තියෙනවා මේකේ සාමාජික රටවල්. ලෝකේ එවැනි තත්ත්වයක් තියෙද්දි ශ්‍රී ලංකාවේ ක්‍රියාත්මක වෙනවා පරිසර සංවිධාන 700ක් පමණ. ඒ වගේම ලෝකයේ සමස්ත පරිසර සංවිධාන වශයෙන් 31,811ක් පමණ සංවිධාන තියෙන බවට NGO නැත්නම් Non Government Organization ඒ විවිධ ආයතන එකතු වෙලා කරලා තියෙන පරීක්ෂණ වලින් පැහැදිලි වෙලා තියෙනවා. මේ පිළිබඳව අප්ඩේට්.